නම් මොනවද සිම්පල් වැඩ ඈ? අනික මනුත් මං අහන්නමයි හිටියේ. ඒ ඇඳුම් මටම තියලා මහලා වගේ. ඔයා කොහොමද මගේ මෙෂර්මන්ට් එක දන්නේ? මට මතක් වුණා යකෝ. මේක නිසාකනේ මම ශාමිගෙනුත් පොඩ්ඩක් විස්තර ගත්තා ඔයාගේ. ඊට අමතරව ඉතින් ගෲප් වලින් ගන්න. ළඟට දැකලා තියෙනවා. ඉතින් මම පොඩ්ඩක් ඔයාගේ මැෂර්මන්ට් එක ගැන දන්නවා. ඒ නිසා පොඩ්ඩක් ගෙස් කරා. මැෂර්මන්ට් නම් අපි මමත් හරියට සයිස් එක ගන්න. ඔය වගේ උන්ට රෙදි හින්දන එක නති බෑ ඊසි බෑ කාලේ දැක්කේ සකුණි. බට නේ. කොහොමද මගේ මෙෂර්මන්ට් එක දන්නේ? ඔය අර නේද? ඒක ඉතින් නම් කිව්වේ අද රේද? ආ ඕකේ ඕකේ. Yo.